අද මං ඔයාලට අරගෙන ආවේ ඔයාලා ගොඩාක් දෙනෙක් මගෙන් ඉල්ලපු වීඩියෝ එකක්. ඒ තමයි ඔයා ගොඩාක් කෙට්ටු කෙනෙක් නම් ඔයාට උසට සරලන බර නැත්නම් සෞඛ්‍ය ආරක්ෂිතව කොහොමද මහත් වෙන්නේ කියන එක තමයි අද මම මේ වීඩියෝ එකෙන් කියලා දෙන්නේ. ඉතින් මේක බර වැඩි කරන්න පාවිච්චි කරන්න පුළුවන් ස්මූති එකක්. විශේෂයෙන්ම ඔයාට උදෑසන ආහාරය විදිහට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔයා ගොඩාක් කෙට්ටුයි නම් ඔයාට උසට සරිලන බරක් නැත්නම් ඔයා අනිවාර්යයෙන්ම මේක පාවිච්චි කරලා බලන්න. මේක එක දිගට මාසයක් පාවිච්චි කරනවා කියන්නේ ඔයාට හොඳ රිසල්ට් එකක් බලා ගන්න පුළුවන්. අනවශ්‍ය විදියට උදරේ ඉදිරියට නෙරාගෙන ඉන්නේ නැතිව ලස්සනට ඇඟ හැඩට තියාගන්න හොඳම විදිහ තමයි මේක. ඉතින් අපි බලමු මුලින්ම මේකට මොනවද ඕන වෙන්නේ කියලා. ඉතින් පළවෙනියටම ඕන වෙනවා අපට සාමාන්‍ය ප්‍රමාණයේ කෙසෙල් ගෙඩියක්. ඉතින් ඔයාට අර සාමාන්‍යයෙන් ඔයා ගොඩක් පොඩි කෙසෙල් ගන්නවා නම් ඔයාට පුළුවන් ඒ වගේ කෙසෙල් ගෙඩි දෙකක් අරගන්න. හොඳට ඉදුණු කෙසෙල් ගන්න පුළුවන් නම් ගොඩාක් හොඳයි. ඉතින් කෙසෙල් වල ගොඩාක්ම කැලරි සහ කාබ්ස් ප්‍රමාණයක් තියෙන නිසා ඒක අපිට උදව් වෙනවා ඉක්මනින්ම බර වැඩි කරගන්න. ඊළඟට අපිට ඕන වෙන දේ තමයි රටඉඳි. ඉතින් රටඉඳි වල ඇටය ඉවත් කරලා සාමාන්‍යයෙන් රටඉඳි 4-5ක් වගේ තිබ්බහම අපිට ප්‍රමාණවත් වෙනවා. ඉතින් රටඉඳි කියලා කියන්නේත් අපිට කැලරි සහ කාබ්ස් ගත්තාම වැඩි ප්‍රතිශතයක් තියෙන දෙයක්. ඊළඟට අපිට ඕන වෙන දේ තමයි ඕට්ස්. ඉතින් ගොඩක් අය දන්නවනේ ඕට්ස් කියන එක අපි weight loss කරන්නත් පාවිච්චි කරනවා. ඒ වගේම අපිට බර වැඩි කරගන්නත් ඕට්ස් පාවිච්චි කරන්න පුළුවන්. ඕට්ස් මෙතනදී අපිට අවශ්‍ය වෙනවා ග්‍රෑම් 40. ග්‍රෑම් 40ක් කියලා කියන්නේ මේස හැඳි 4ක්. ඔයාට මේකට ඕනෑම ඕට්ස් වර්ගයක් පාවිච්චි කරන්න පුළුවන්. ඕට්ස් අපිට බර වැඩි කරගන්න පාවිච්චි කරන්න පුළුවන්. ඒකට යොදා ගන්න ද්‍රව්‍ය අණුව තමයි. ඊළඟට අපිට ඕන වෙනවා රටකජු. ඉතින් අමු රටකජු නෙමෙයි අවශ්‍ය වෙන්නේ. රටකජු ටිකක් අරගෙන ඔයාලා බැදලා අරගන්න. මෙතනදී මම රටකජු ග්‍රෑම් 30ක ප්‍රමාණයක් අරගෙන තියෙනවා. රටකජු වල ගොඩාක් කැලරි ප්‍රමාණයක් අඩංගු වෙනවා. ඒ වගේම මේදයත් අඩංගු වෙනවා. මේ මේදය අපේ ශරීරයට හිතකර මේදය. ඊළඟට අපිට ඕන වෙන දේ තමයි ෆ්‍රෙෂ් මිල්ක්. ෆ්‍රෙෂ් මිල්ක් මිලිලීටර් 100ක් වගේ තිබ්බහම ප්‍රමාණවත් වෙනවා. ඉතින් මේ දවස්වල කිරි හොයාගන්න අමාරුයි නම් ඔයාට පුළුවන් යෝගට් එකක් අරගන්න. යෝගට් එකක් අරගන්න නම් අපිට වතුර චුට්ටක් එකතු කරගන්න වෙනවා. ඉතින් දැන් ඕගොල්ලෝ දන්නවනේ මේකට අපිට මොනවද ඕන වෙන්නේ කියලා. ඉතින් මම මේ කියපු දේවල් ඒ විදිහටම පාවිච්චි කරන්න. ඉන්ග්‍රීඩියන්ට්ස් මග අර ගන්නත් එපා, අඩුවෙන් යොදා ගන්නත් එපා. මොකද එහෙම වුණොත් මේකේ රිසල්ට් එක නැති වෙන්න පුළුවන්. ඉතින් මුලින්ම කරන්නේ බ්ලෙන්ඩර් කප් එකක් අරගෙන ඒකට කෙසෙල් ටික, ඒ වගේම රටඉඳි, රටකජු ටික, ඕට්ස් ටික වගේම ෆ්‍රෙෂ් මිල්ක් ටික එකතු කරගන්නවා. ඊට පස්සේ අපි මේක හොඳට බ්ලෙන්ඩර් කරගන්නයි අවශ්‍ය වෙන්නේ. ඉතින් මේකට ටිකක් විතර වියදම් වුණාට මේක තමයි බර වැඩි කරගන්න පාවිච්චි කරන්න පුළුවන් හොඳම විදිහ. ඒක බර වැඩි කරගන්න විතරක් නෙමෙයි අපේ සමට වගේම කොණ්ඩේටත් ගොඩක්ම හොඳයි. ඉතින් මේක පාවිච්චි කරලා බලන්න එක දිගට මාසයක් ඔයාලට අනිවාර්යයෙන්ම හොඳ රිසල්ට් එකක් ලබා ගන්න පුළුවන්. හරිම හෙල්ති විදියට තමයි ඔයාලගේ බර වැඩි වෙන්නේ. ඉතින් ඔයාලා ගොඩාක් කෙට්ටුයි කියලා ගොඩාක් පිටි කෑම, ශනික කෑම මේ දේවල් කන්න එපා. මොකද එහෙම වුණාම ඔයාගේ බර විතරක් නෙමෙයි ඔයාගේ බඩත් ටිකක් වැඩි වෙන්න පටන් ගන්නවා.